කරන්ට් එක වදීද දන්නේ නෑ. මොකද වෙන්නේ? අද යනවා පොඩ්ඩක් මේ වෙනමම සීන් එකක් කියන්නේ මේ ගමේ ගම පොඩ්ඩක් පෙන්නන්න. මේ අපේ ගම නෙවෙයි, අපි අල්ලපු ගම. කැලට ආවා. ඒක වෙනමම සීන් එකක් තියෙන්නේ මේ. මේ තියෙන්නේ ලන්තෑරුන්ද මොනවද මන්ද මේ අලින්ට මෙතන මේ පත්තු කරනවා මං හිතන්නේ රෑට. මේ අලි එහෙම එනවා මෙතන තියෙනවා. මේ අතනක් තියෙනවා. ඊට පස්සේ මේ මෙහෙම ගිනි ගොඩක් ගහගෙන පේනවත් දන්නේ නැහැ. මේ මෙහෙම ගිනි ගොඩක් ගහගෙන ඉතින් මේ මෙන්න මේ වගේ පැලට නගිනවා. අපි බලමු මොකද නගින්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. මේ සීන් එක බලමුකෝ. උඩට ගිහිල්ලා උඩට නම් යන්න අමාරු වෙන සීන් එකක් තියෙන්නේ මේ. රෑට මාර ගේමක් දෙන්නේ මිනිස්සු මේ අලින්ගෙන් මේවා කරගන්න කුඹුරු. පිස්සුවක් කියන්නේ මේ. අපි යමුකෝ බලන්න. කරන්ට් එක වදීද දන්නේ නෑ. මෙන්න මෙතනින් යන්නේ. අපි යමු ඉස්සරහට මොකද වෙන්නේ බලන්න. ඒක තමයි එක වැවක්. මේ තියෙන්නේ අනිත් තව එකක්. ඒ කියන්නේ ගමන තුනක් තියෙනවා. තමයි අපේ ගම. මේ අතන තියෙන වතුර මොනවා පිළිසිදු කරන මොකක් හරි ප්‍රොජෙක්ට් එකක්. මේ මෙතනින් තමයි අරහට වතුර යන සීන් එකක් තියෙනවා. මේ අපේ වැව. අපි යන් මේ අර උඩට නගිමු. අර උඩට නගලා බලමු මොකද වෙන්නේ කියලා. ඒක උඩට නගින්න පුළුවන් වෙයිද දන්නේ නෑ. අපි යන් බලන්න. ෆුල් ගේමක් දීලා ෆුල් ගේමක් දුන්න මෙතනින් පැන ගන්න. මේ අපි යන් මේක අනවසර සීන් එකක් තියෙන මේ මේක ඇතුළට ගිහිල්ලා මොකක් හරි කේස් එකක්වත් පත් වෙයිද දන්නේ නැහැ.